සොබාදහම මෙලොව මා අදහන විශ්වසනීයම බැඳීම. සමහර දේවල් දරා ගන්න බැරිව අසරණ වෙලා නිවැරැද්දේ හඬපු, හූල්ලපු, විස්සෝපු වුණු, රෑ ගණන් නිදිවරන් සූසුසුම් හෙළපු තරම් මටත් වඩා දැනුනේ සොබාදහමට. ඒ හැම වෙලාවෙම මටත් කලින් මාත් එක්ක අඬපු එකම කෙනා තමයි මගේ සොබාදහම. ඉතින් මම කරපු හොඳ වගේම මගේ ආදරණීය කරුණාබර හදවත දුකින් මිය ගිය හැටිත් හොඳටම දැක්කේ මගේ සොබාදහම. ඒකයි වැරදි කරපු අයට පමා වෙලා හරි දඬුවම් දෙන්නේ නැත්තේ. ඒත් හදවතේ වෛරයක් නෑ. හරිම නිදහස්.